ඉතටත් ලොකු හයියක්. දාලා බලන්න ඕනේ නේද නංගි? අපි ඔක්කොම දාලා බලමු. පෙන ගොඩයි. පෙන ඉතිරෙන සඳයි. දිගු කලක්ම පවති. ජලය සමග මුසු කරගත් විට පිරිසිදු කර දෙයි. අනේ ගමක රෙදි හේදුවා. සඳයි. ගමේම රෙදි සෝදාලයි. නව එළියක් විහිදාලයි. පිරිසිදු කර දෙයි. ගමක රෙදි සෝදන සූර්යා දැන් දිගු කල් පාවිච්චියට දිගු කල් සන්ලයිට්